අක්කිම ඉස්සෙල්ලා කිව්වා ටැබ්ලට් එකක් පාවිච්චි කරනවා කියලා. ඒකත් එක්ක දැන් ටැබ්ලට් එකක් පාවිච්චි කරනවත් එක්කම ගොඩක් අය විටමින් C පාවිච්චි කරනවා. ඒ වගේ මොනවා හරි ස්පෙෂල් දේවල් ටිකක් තියෙනවද අක්කි කරන? ඔව්, දැන් මේක ශරීර අභ්‍යන්තරයට ගන්න ටැබ්ලට් එකක් නේ. ඉතින් එතකොට මම මුලින්ම මගේ වෛද්‍යවරයාගෙන් අහලා තමයි මේ ටැබ්ලට් එක යූස් කරන්න ගත්තේ. ඇත්තටම මේක අපි ගන්න ඕනේ අපේ ප්‍රධාන ආහාර වේලවල් තියෙන. ඉතින් ඒ ආහාර වේලවල් දෙකකින් පස්සේ තමයි මේ ටැබ්ලට් එක ගන්න ඕනේ. ඉතින් මේ ටැබ්ලට් එකට තවත් ඒකේ රිසල්ට් එක වැඩි කරගන්න මම පොඩි ටිප්ස් වගයක් කියන්නම්. ඉතින් ඒකත් එක්ක ලොකු රිසල්ට් චේන්ජ් එකක් අපිට ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්කම ඇත්තටම අපි හොඳට වතුර බොන්න ඕනේ. ඉතින් මං නම් කොහෙ ගියත් ලොකු වතුර බෝතලයක් ගෙනියනවා. මම ෂූටින් ගෙනියන්නෙත් ලොකු වතුර බෝතලයක්. ඉතින් දවසට හොඳට වතුර බොන්න ඕනේ. ඒ වගේම තමයි අපිට හොඳට නින්දක් ඕනේ. මට නම් ඒක තමයි නැතිම දේ. මොකද අඩුම පැය 7ක්වත් අපිට අපේ නින්ද අවශ්‍යයි. ඉතින් ඒක මට ඇත්තටම නැති දෙයක් සහ මං හරිම ආස දෙයක්. ඒ වගේම තමයි මේකත් එක්ක ජංක් ෆුඩ් කන්න හොඳ නෑ. අර මොනවද කියන්නේ කැල්ල පළතුරු කියන්නේ අර ඇඹුල් ජාති, ඒ වගේ පළතුරු අපි කන්න හොඳ නැහැ. ඒ වගේම තමයි ඒ කියන්නේ උෂ්ණ අධික කෑම. උෂ්ණ අධික කෑම. අන්න හරි. ඒ වගේම තමයි කැෆේන් බොන්න හොඳ නෑ. ඒ කියන්නේ කොෆි, ඒ වගේ කැෆේන් තියෙන බීම ජාති මේ ටැබ්ලට් එකත් එක්ක ගන්න හොඳ නෑ. සහ තව ස්පෙෂල්ම දෙයක් තමයි දැන් අපි මේ ටැබ්ලට් එක යූස් කරන්න උදේටයි රෑටයි හුරු වෙලා තියෙනවා නම් ඇත්තටම මේක අපි අර චේන්ජ් කරන්න ඕනේ. ඒ කියන්නේ දැන් දීර්ඝ කාලීනව එක දිගට අපි යූස් කරද්දි අර ඒකටනේ හුරු වෙලා තියෙන්නේ ඇඟ. ඒක වෙනස් කරන්න අපිට පුළුවන් ඕන නම් දවල්ට රෑට යූස් කරන්න. මේක මම කියන කාරණයක් නෙමෙයි. ඇත්තටම මගේ ඩොක්ටර් තමයි ඒක කිව්වේ. ඉතින් ඒකත් එක්ක ඇත්තටම එතකොට අර ප්‍රතිඵලය තවත් වැඩි. මොකද ඇඟට ඒක ඇබ්සෝබ් කරගන්න රිසල්ට් එක වැඩි. ඉතින් එහෙම තමයි මම ඇත්තටම ටැබ්ලට් එක යූස් කරන්නේ. අක්කි මට තියෙන තව ප්‍රශ්නයක් තමයි දැන් ලියා ගෝල්ඩ් ටැබ්ලට් එක ගත්තාම ඒකට සුදු වෙනවද? සයිඩ් ඉෆෙක්ට්ස් මොනවා හරි තියෙනවද? තව දෙයක් තමයි ගොඩක් අය කියනවා ටැබ්ලට් එකක් පාවිච්චි කරාම මහත් වෙනවා කියලා. ඔව්, ඇත්තටම ලියා ගෝල්ඩ් ටැබ්ලට් එකේ සයිඩ් ඉෆෙක්ට්ස් නැහැ. දැන් නංගි ඇහුවා වගේ සුදු වෙනවද කියන එකේ ඇත්තටම මේක යූස් කරද්දි සුදු වෙන්නේ නැහැ. ඇත්තටම අපිට ලැබෙන්නේ රන්වන් පැහැති සමක් තමයි ලැබෙන්නේ. ඒ වගේම තමයි මේක සමට විතරක් ආපු එකක් නෙමේ. හිස කෙස් වලට, නිය පෙළට ආපු ටැබ්ලට් එකක්. ඉතින් මේක යූස් කරද්දි ඇත්තටම අපේ හිස කෙස් නිය පෙළ සම තුනටම ඇත්තටම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. අපිට ආයි වෙනම ප්‍රොඩක්ට්ස් මොකුත් යූස් කරන්න ඕනේ නෑ. එකකින්ම හැමදේම බැලන්ස් කරගන්න පුළුවන්. ඇත්තටම මේක යූස් කරා කියලා මහත් වෙන්නේ නැහැ. දැන් මේ මං බලන්නකෝ මං මහතද නෑනේ. ඉතින් ඔන්න මම ජිම් එකට යන්නෙත් නෑ. ඉතින් ඒ නිසා මේ මගේ ශරීරය තමයි. ඉතින් මං මහත් වෙලා නැහැ. කාර්යබහුල ජීවන රටාවත් එක්ක අපිට ශරීරයට අවශ්‍ය සමබර පෝෂණීය පදාර්ථයන් මිස් වෙනවා. ඉතින් ලියා ගෝල්ඩ් ටැබ්ලට් එකෙන් ඇත්තටම ඒ සංඝටක අන්තර්ගත වෙලා තියෙන හින්දා තමයි ඇත්තටම ලියා ගෝල්ඩ් මේ තරම්ම ස්පෙෂල් වෙන්නේ.